ඉතින් කොහොමද ඔයාට මේ වීඩියෝ එකෙන් මම කතා කරන්නේ ස්ටැම්ප් එකක් ග්ලොසි ලුක් එකකට ගන්න කොහොමද කියලා. අද වීඩියෝ එක සම්පූර්ණයෙන්ම කලර් කරන විදිහ ඇඩ් කරන්නේ නැහැ. කලින් සම්පූර්ණ වීඩියෝ එකක් මම කරපු නිසා කලර් කරලා බේබි ඔයිල් වලින් වෙන් කරලා ආයෙ කලර් කරගන්නවා. ස්ටැම්ප් එක කට් කරගත්තේ ඉස්සරම වැඩි කොටස කපලා අයින් කරගන්න. ඒ වගේම අපි රවුමට අරගෙන යන්නේ කතුර නෙවෙයි ස්ටැම්ප් එක. ඉතින් අපිට ග්ලොසි ලුක් එකක් ගන්න වැඩේට ඕන කොයිලින් වර්නිෂ්. ගොඩක් අය දන්නවා කොයිලින් නිර්මාණය කරලා ඒකේ පැවැත්මට ආරක්ෂා වෙන්න ගාන ක්ලියර් කලර් වර්නිෂ් එක. පින්සලකින් අපි ටිකක් වැඩිපුර ගන්න ඕන. එතකොට තමයි වේලුනම ලස්සනට තියෙන්නේ.
ස්ටෑම්ප් එක හොඳටම වේලුණාට පස්සේ අද අපි හදාගන්න යන කාඩ් එකේ ඉස්සරහට ට්‍රාන්ස්පේරන්ට් PVC බෝඩ් එකක් අලව ගන්නවා. ලැමිනේටඩ් ෂීට් එකක් උනත් ගන්න පුළුවන්. කාඩ් එක කපාගෙන මැද කොටස අයින් කරගන්න ඕන. කාඩ් එකෙන් කැපිලා අයින් වෙන යට කොටස අයින් කරන්න එපා. කාඩ් එක හදාගන්න ඒ කෑල්ල අපිට ඕන වෙනවා. මේ තියෙන්නේ රැපින් පේපර් කෑලි. රැපින් පේපර් එක බෝඩ් එකක අලව ගත්තා මම. මේක හරිම සිම්පල් කාඩ් එකක් නිසා ලොකුවට එක්ස්ප්ලেইন කරන්න දෙයක් නැහැ.
ඉතින් මගේ වීඩියෝ එක බලලා ඔයා මොනවා හරි දෙයක් ඉගෙන ගත්තා නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. මේ දවස්වල හැමෝම ගොඩක් පරිස්සමින් ඉන්න.